හරි හොඳයි. මේ වීඩියෝෙන් අපි බලමු කොහොමද අපේ ගේම් වින්ඩෝ එකේ ගේම් සීන් එකේ අපි කොහොමද බෑග්ග්‍රවුන්ඩ් එක ඩිසයින් කරගන්නේ, කොහොමද අපි UI එක ඩිසයින් කරගන්නේ කොහොමද කියලා බලමු. ඉතින් හොඳයි. අපි බලමු මුලින්ම අපේ බෑග්ග්‍රවුන්ඩ් එකට. බෑග්ග්‍රවුන්ඩ් එකේ කලර් එක අපි කළු පාට කරගමු. මොකද ස්පේස් එක කළු පාටයි. ඒක නිසා වුණ අපි මේක කලර් එක බ්ලැක් කළු පාට දාගමු. ඔයාලට පේනවා ඇති මේ විදිහට මේන් කැමරා එක සිලෙක්ට් කරපුවම ඔයාලට පේනවා මේ ලකුණට පැත්තේ කැමරා කියන ඔප්ෂන් එකේ යටතේ ඔයාලට පේනවා ඇති බෑග්ග්‍රවුන්ඩ් කියලා තියෙනවා. මේ විදිහට කලර් එක සිලෙක්ට් කරන්න ඔප්ෂන් එක. මෙතනින් මම මේකේ කලර් එක කළු පාට දෙනවා මෙන්න මේ විදිහට. ඔයාලට ගේම් සීන් එකට ගියොත් එහෙනම් බලා ගන්න පුළුවන් දැන් මේ කළු පාට වෙලා තියෙනවා. ඊට පස්සේ ගේම් එකේ තව මොනවද ඕන කරන දේවල්. ඒතර මේක අපිට අවශ්‍ය කරනවා තව ප්ලේ එකේ කන්ට්‍රෝල් එක. ප්ලේ එකේ කන්ට්‍රෝල් එක ගන්න ඔයාලා මෙන්න මේක කරන්න. මෙන්න මේ ඔයාලා දන්නවා Unity ලගේ asset store එකට ඔයාලා log in මෙන්න මේ විදිහට assetstore.unity.com මෙන්න මේ site එකට ගිහිල්ලා මම link එකක් දාලා තියන්නම් ඔයාලට. course එකේදී ඔයාලා මේ link එක click කරලා මෙන්න මේ pack access pack එකට යන්න පුළුවන්. මේ pack එකේ නම තමයි joystick pack. ඔයාලා වෙනවා ඇති ඔයාලා දන්නවා joystick එකක් කියන්නේ මොකක්ද කියන එක සාමාන්‍ය දන්නවා game play කරන කට්ටිය. එතකොට මේ pack එක අපි Unity එකට add කරගන්න ඕනේ. ඒතර ඔයාලට පුළුවන් මේකට ඔයාලා මුලින්ම sign in වෙන්න Unity ID එක දීලා sign in වෙන්න. ඊට පස්සේ ඔයාලා පුළුවන් මෙතන add to my assist කියන එක දෙන්න. හරි. ඒතර මේ විදිහට මෙතන බටන් එක වෙනස් වෙනවා open in Unity කියලා. ඊට මේ විදිහට Unity edit open කරගන්න. ඔයාලා වෙනවා ඉතින් මෙන්න මේ විදිහට අලුත් window එකක් open වෙලා තියෙනවා. එතකොට මේකේ package manager කියලා තමයි මේකට කියන්නේ මේ window එකට. ඒතර ඔයාලා මේ පේනවා ඉතින් joystick pack කියලා මේ විදිහට පෙන්නනවා. ඒතර ඔයාලා මේක download කරගන්න ඕනේ size එක නම් kilobyte 400 ගණන් කොයි චූටි ගණනක් තියෙන්නේ. මම මේක download දෙන්නම්. මෙන්න මෙතන ඔයාලා පේනවා download button එක. හරි. ඊට පස්සේ මේක ඩවුන්ලෝඩ් කරලා ඉවරනට පස්සේ ඔයාලට පුළුවන් මේක ඉම්පෝට් කරගන්න. මෙන්න මෙතන තියෙන ඉම්පෝට් බටන් එක ක්ලික් කරලා. එතකොට මෙන්න මේ විදිහට ඉම්පෝට් Unity package කියලා ආයෙ වින්ඩෝ එකක් ඕපන් වෙනවා. මෙතනත් ඔයාලා මේ ඉම්පෝට් කියන එක දෙන්න. හරි. විදිහට අපේ joystick pack එක ඉම්පෝට් වුණා. බලමු. මේ assist වල ඔයාලා පේන ඇති joystick pack කියලා folder එකක් තියෙනවා. මේකේ ඔයාලා පේන ඇති prefabs වල ඔයාලා joystick ටික මෙන්න මේ විදිහට තියෙනවා. ඉතින් මේ joystick එක දාගන්න කලින් ඔයාලා මේ hierarchy එකේ ඔයාලා create කරගන්න canvas එක. UI right click කරලා UI ගියා. UI එකේ තියෙන ඔයාලා පේන ඇති මේ යටම canvas කියලා එකක්. ඊට ඔයාලා දන්නවා අර කලින් විදිහට අපි settings හදාගත්තේ canvas එකේ settings ටික render mode එක අපි වෙනස් කරගන්න ඕනේ screen space camera කියන එකට. ඊට පස්සේ මේ විදිහට ඔයාලා දන්නවා මෙතන render camera කියන එකට ඔයාලගේ hierarchy එකේ තියෙන කැමරාව ගෙනල්ලා මේ විදිහට දාගන්න ඕනේ. හරි. ඊට පස්සේ මෙතන ඔයාලා දන්නවා canvas scale කියන එකේ UI scale mode එක අපි දෙන්න ඕනේ scale with screen size කියන එක. හරි. මේ ටික හදාගත්තා. ඊට පස්සේ ඔයාලා පුළුවන් මෙන්න මේ canvas එකට මෙන්න මෙතන තියෙන joystick මෙන්න මේ joystick prefab ඔයාලට ගිහින් දාගන්න පුළුවන්. මෙන්න විදිහට අපි ටිකක් ටෙස්ට් කරලා බලමු. මෙන්න මේ විදිහේ fixed joystick එක අපි මෙතන ඩ්‍රැග් කරලා ගිහින් දාගමු canvas එකට. ඔයාලට පේනවා ඉතින් මෙන්න මේ විදිහට. අපි නිකම්ම මේ scene එක play කරලා බලමු මොකද වෙන්නේ කියලා. ඔයාලට පේනවා ඉතින් මෙන්න joystick එක ලස්සනට වැඩ කරනවා. එතකොට මෙතනදී අපිට play character එක අපිට මේ හැම දිශාවකටම අපිට control කරන්න ඕනේ නැහැ. අපි control කරන්න ඕනේ මෙන්න මේ වගේ මේ විදිහට තිරස් දිශාවට විතරයි අපිට මේක control කරන්න ඕනේ play එක. එතකොට මේක මේ විදිහට control වෙන්න අවශ්‍ය නැහැ. අපිට ඒතර මේ තිරස් දිශාවට විතරයි මේක control වෙන්න ඕනේ. එතකොට ඒක අපිට හදාගත්තා එකේ මෙන්න මේ joystick එකේ ඔයාලට මේ inspector window එකට ගියොත් එimhe ඔයාලා පල්ලෙහාට එනකොට ඔයාලා බලා ගන්න පුළුවන්. fixed joystick කියලා මෙතන script එක තියෙනවා. මම මේ දාගත්තේ දැන් prefabs වලින් මෙතන තියෙනවා dynamic joystick එක, fixed joystick, floating joystick,
variable joystick කියලා තියෙනවා. මම මේ fixed joystick කියන එක තමයි දාගත්තේ. set joystick කියන එක තමයි දාගත්තේ. ඊට පස්සේ ඔයාලට පුළුවන් මෙතනින් inspector window එකෙන් පල්ලයට ඇවිල්ලා මෙතන මේ axis options කියලා තියෙනවා. ඒක ඔයාලා both තියෙන්නේ horizontal වලට. horizontal වල දාගත්තම ඔයාලට පේනවා. ඉතින් මේක අපිට horizontal විදිහට මේක එහෙම කරන්න පුළුවන්. ඒතර අපිට පුළුවන් play character එක මෙන්න මේ joystick එක පාවිච්චි කරලා play character එකව control කරන්න පුළුවන්. හරි. මම මේක තව චුට්ටක් චූටි කරගන්නම්. අපේ screen එකට ගැලපෙන විදිහට තව ටිකක් මේක හදාගන්නම්. මැද තියෙන රවුමත් අපි චූටි කරගන්න ඕනේ. ඒකට ඔයාලට යන්න වෙනවා මෙන්න මේ game object එකේ බලලා තිනවා handle එක. මේ handle කියලා තියෙනවා. ඒතර handle එකේ පොඩ්ඩක් ඔයාලට මේක අඩු කරගත්ත හැකි චූටි කරගන්න පුළුවන්. ඉතින් මැදට ගියාම දාගමු ගන්නට. හරි. මම දැන් බැලුවොත් ඔය විදිහට තමයි වෙන්නේ. අපි කරපු settings ටික ඔක්කොම අයින් වුණා. ඔයාලා අනිවාර්යෙන් මොනාරි වෙනස්කම කරගන්නවා නම් ඔයාලා මෙන්න මේ play mode එකෙන් අයින් වෙලා ඉඳලා ඉවරලා මේ වෙනස්කම කරගන්න. හරි මම ආයෙ මේක පොඩි කරගන්නවා මේකේ size එක. handle එකේ size එක මම අඩු කරගන්නවා. හරි. දැන් අපි බලමු play කරලා මොකද වෙන්නේ කියලා. හරි. ඔන්න ඔය විදිහට අපිට මේක handle කරන්න පුළුවන්. ඒකට අපි play mode එකේ ඉඳලම තමයි ඉස්සෙල්ලා මෙන්න මේ joystick එකේ axis එක change කරලා තියෙන්නේ. ඒතර ඔයාලා මේ play mode එකෙන් අයින් වෙලා ආයෙ මේක select කරලා ඔයාලා පුළුවන් inspect එකේ axis option කියන එකෙන් මේක horizontal වලට මාරු කරගන්න. එතකොට අපිට horizontal දිශාවට විතරක් මේක control කරන්න පුළුවන් විදිහට මේකේ වෙනස් වෙනවා වලට පේනවා ඇති. හරි. ඊට පස්සේ අපිට ඕනේ දැන් move කරන එක හරි. අපේ play character එක move කරගන්න ටික හරි. ඊට පස්සේ අපිට ඕනේ fire කරන්න. fire කරන button එක ඕනේ. මම මේකට button එකක් දාගන්නම් මේ canvas එකේම right click කරලා UI වලට ගිහින් button වලට යනවා. හරි. ඒතර මේකෙදී මේ button එකේ අපිට text එක අවශ්‍ය නැහැ. මම text එක අයින් කරගන්නම්. ඊට පස්සේ මේකේ image එක මම මේක පල්ලයට ගේන්න. අපි විඩි තියන්නත් අපි හදාගමු රවුමක් වගේ එකක්. ඒතර ඒකට ඔයාලට පුළුවන් මෙතන මේ image බටන් එක ක්ලික් කරලා inspect window එකට ගිහලා instant window එකේ තියෙනවා source image කියන එක. source image එකේ හැබැයි දෙන චූටි රවුමක් වගේ එකක් ඔයාලට පේනවා ඇති. ඒක ක්ලික් කරපුවම ඔයාලට පේනවා ඇති මෙන්න මේ වගේ ඒ තියෙන sprite ඔක්කොම මෙතන පෙන්නනවා. ඒතර මෙතනින් මම මෙන්න මේ විදිහට මෙන්න මේ රවුම දෙන්න. රවුම දීලා දැන් ගානට මම චුට්ටක් ලොකු කරගන්න. අපේ ගේම් එකට අදාළ වෙන විදිහට. හරි. මෙන්න මේ ගානට තමයි මම size එක හදාගන්නේ. හරි. ඒතර මේක තමයි අපේ වෙඩි තියෙන බටන් එක. හරි. වෙඩි තියෙන බටන් එකත් හරි, අපේ control කරන එකත් හරි. ඔන්න අපේ UI එකේ වැඩි ටුට්ටක් ඉවරයි. ඊට පස්සේ අපිට ඕනේ ගේම් එක pause කරන්න බටන් එකක්. pause කරන්න බටන් එකක්. හරි. මේ images වල බලමු. images වල ඔයාලට පේන ඇති මේ විදිහට අපේ pause බටන් එක තියෙනවා. pause button එක අපිට පාවිච්චි කරන්න පුළුවන්. හරි. මම ඒකත් මේකේ screen එකේ දාගන්නම්. ඒතර canvas එකට ගිහිල්ලා මම ආයෙත් UI වල button එකක් create කරගන්නවා. button game object එකක්. ඊට පස්සේ මේක නම දානවා මම pause menu කියලා. pause කියලා දාගමු. pause කියලා දාගන්නවා. ඊට පස්සේ මට මේකේ text එක අවශ්‍ය නැහැ. මම මේකේ යටතේ තියෙන මෙන්න මේ text game object එක delete කරලා දානවා. delete button එක press කරලා. ඊට පස්සේ මම මේ button එකේ UI එක source image එක inspect window එකේ source image එක change කරගන්නවා මෙන්න මේ image එකට. මම ඒක අදගෙන ගිහිල්ලා දානවා මෙතන. හරි. මොන විදිහට තමයි අපේ post menu එක මේ post button එක තියෙන්නේ. ඒක මම ගානට replace කරගන්නවා. අන්න ඒ විදිහට. හරි. මම අපේ post menu post button එකත් හරි. ඒ වැඩ ගොඩ දුරට ඉවරයි.